මේ ලෝකේ අලංකාර කරන කුරුල්ලෝකේ ජීවත් වන පුංචිම සමාජිකයා ගැන තමයි අද ඔයාලට කියන්නේ. ඇමරිකාවේ ජීවත් වන මෙයා ඉතා අලංකාර පක්ෂියෙක් වෙනවා. ගුමුගුමුනාද නගමින් වේගයෙන් පියාසිරේ යෙදෙන ලොව කුඩාම කුරුල්ලා හඳුන්වන්නේ හමින්බර්ඩ් කියලා. ගුමන කුරුල්ලා නමින්ද හමින්බර්ඩ් කුරුල්ලා හඳුන්වනවා. ලොව කුඩාම කුරුළු විශේෂයක් ලෙස හැඳින්වුවද ගුමන කුරුල්ලන් අතර විවිධ ප්‍රමාණයේ කුරුළු විශේෂ සිටීම විශේෂයක් වෙනවා. ඝන 114ක් යටතේ ගුමන කුරුළු විශේෂ 320ක් කුරුළු රාජධානිය තුල ජීවත් වෙනවා. මොවුන් අතරින් කුඩාම ගුමන කුරුල්ලා මේ විශේෂය හඳුන්වන්නේ මීමැසි ගුමන කුරුල්ලයි බී හමින්බර්ඩ් කියලයි. මීමැසි ගුමන කුරුල්ලෙකුගේ ශරීරයේ දිග සෙන්ටිමීටර් 2.5ක් වන අතර හොටය හා පෙඳය සමග ශරීරයේ උපරිම දිග සෙන්ටිමීටර් 5.7ක් නොඉක්මනවා. මීමැසි ගුමන කුරුල්ලෙකුගේ බර ග්‍රෑම් 1.6ක් පමණ තමයි වෙන්නේ. පක්ෂීන් අතරින් කුඩාම බිත්තරේ හිමිකරුවාද වන්නේ මීමැසි ගුමන කුරුල්ලයි. සුදු පැහැති මෙම බිත්තරයක් සාමාන්‍යයෙන් මිලිමීටර් 6.35කට දිගින් යුතු අතර බරින් ග්‍රෑම් 0.25ක් පමණ තමයි වෙන්නේ. ගුමන කුරුල්ලන් අතරින් වැඩිම විශේෂ ගණනක් වාසය කරන්නේ ඇමරිකාවේ ඝර්ම කලාපීය ප්‍රදේශවලය. ගුමන කුරුල්ලන් අතර වෙසෙන විශේෂිත ශරීර ප්‍රමාණයකින් යුතු කුරුළු විශේෂද ඇමරිකාවේ ජීවත් වෙනවා. ඇමරිකාවේ අන්දීස් කඳු පාමුල වනාන්තර ප්‍රදේශවල ජීවත් වෙන මෙම වර්ගය පැටගෝනාස් ගිගාස් ගණයට අයත් වන යෝධ ගුමන කුරුල්ලා ජයන්ට් හමින්බර්ඩ් කියලා තමයි හඳුන්වන්නේ. යෝධ ගුමන කුරුල්ලෙකුගේ ශරීරයේ දිග සෙන්ටිමීටර් 20ක් පමණ වන අතර ඉන් සෙන්ටිමීටර් 11ක් පමණ අයත් වන්නේ හොටය හා පෙඳයටයි. මේ ලෝකයේ ජීවත් වන තවත් අපූරු සත්වයෙක් පිළිබඳ තොරතුරු තවත් දවසක ඔයාලට අරගෙන එන්නම්.